පාස්සන තුඩ කළු වෙලා ගින්දර වගේ ලස්සට ක්ලීන් කරගන්න පුළුවන්. ඇයි ඒවා දාන්නේ? කාලයක් යද්දි මේ වයින් කරන්ට් ලීක් වෙන්න වෙළඳ පොලේ මේ විදිහට ගන්න තියෙනවා. නිකන් තියෙන ලාවේදී පුළුවන් නම් බවුත් එක මම ගොඩක්ම වැඩවලට මේ බවුත් එක දැන් අවුරුදු 17ක් 18ක් ආයිබෝවන් ඔයාලා හැමෝටම අද වීඩියෝ එක ආරම්භයේදීම ඔයාලට මේ මිනිසුඩ තියෙන දේවල් දැක්කම නිකන් මොකද්ද මේ අද කරන්න යන වීඩියෝ එක කියලා හිතෙනවා ඇති. වෙන මොකක්වත් නෙවෙයි ඔයාලා අහපු ප්‍රශ්න කීපයකට උත්තරත් අරගෙන තමයි මේ වීඩියෝ එක කරන්න ඕන කියලා හිතුනේ. ඉතින් එහෙනම් මේ කැල් ටික එහාට කරලා මේ කැල්ලෙන් කැල්ල අරගෙන අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාලා අහපු ප්‍රශ්න අතරින් මම එකක් තෝරගත්තා. මේ ඔයාලා අහලා තිබුණා අයියේ ඔයා යූස් කරන බවුත් වර්ග මොනවාද? ඒ ගැනත් පොඩ්ඩක් අපට පැහැදිලි කරන්න කියලා තිබුණා. ඉතින් මම මුලින්ම තෝරගත්තා ඒ සම්බන්ධව ඔයාලට කියන්න. ඉතින් බවුත් වර්ග යූස් කරා ගොඩක්ම. නමුත් දැනට යූස් කරන ಜಾති ටික තමයි මම මේ ඔයාලට කියන්න හදන්නේ සරලව. මම ගොඩක්ම වැඩවලට පාවිච්චි කරන්න වෙන්නේ මේ බවුත් එක. ඔයාලට පේනවා ඇති goot TQ 77 කියන මේ goot බවුත් එක තමයි ගොඩක්ම heavy වැඩවලට යූස් කරන්න. ඉතින් සාමාන්‍ය වැඩවලටත් අවුලක් නැහැ මේකේ බිට් එක. ඔයාලට පේනවාද තරමක් සිහින්ව තියෙනවා. ඉතින් IC බෝඩ් එකක හෝ ඩොට් බෝඩ් එකකත් මේකෙන් පාස් ගන්න කරන්නත් පුළුවන් මේ තරමේ බිට් එක තියෙන එකෙන්. ඉතින් මේක විශේෂත්වයක් තියෙන්නේ මේක මේ සෙරමික් බිට් එකක් මේකට එන්නේ. සහ මේක සෙරමික් එලිමන්ට් එකක් තමයි මේක ඇතුළේ ඉතින් මම ඔයාලට ගලවලා පෙන්නන්නම්. මේ වගේ සෙරමික් එලිමන්ට් එකක් තමයි මේක ඇතුළේ තියෙන්නේ. ඉතින් මේ බවුත් එක ගොඩක් හොඳයි පාවිච්චියට, රළු පාවිච්චියට එහෙම ගොඩක්ම හොඳයි. හැබැයි මිලෙන් නම් ටිකක් වැඩි. ඔයාලට කොළඹ රොබර්ට් ඒජන්සි එකෙන් වගේ මේ වගේ ඔරිජිනල් බවුත් එකක් හොයාගන්න පුළුවන් වෙයි. මේකේ කල්පයක් මතින් කිව්වොත් නම් ගොඩක්ම ඉහළ මට්ටමක තියෙනවා. මොකද දවසේ පැය 24 පුරාම ගහලා තිබ්බත් අපිට ඊටාම හොඳින් පාවිච්චි කරන්න පුළුවන්. හරි ඉතින් ඒ වගේම මේ බවුත් එකේ තව ඔප්ෂන් එකක් තියෙනවා. මෙන්න මේ ස්විච් එක. මේක අල්ලන්න කියලා තියෙන්නේ අපිට මේ වර්නින් එකක් දීලා තිනවා මෙතන මේ තප්පර 10කට වඩා අල්ලන්න එපා කියලා. ඔයාලට පේනවා ඇති මේක වෝල්ට් 220යි 244 වෝල්ටේජ් එකකින් 20ත් 200ත් අතර ගහලා තියෙනවා. ඔයාලට පේනවා ඇති වෝට් ගාන. ඒක ගහලා තියෙන්නේ සාමාන්‍ය බවුත් එක ඔන් කරාම වෝට් 20ක රස්නයක් තමයි මේ බවුත් එකේ ලබා දෙන්නේ. ඒ වෝට් 20 සාමාන්‍යයෙන් වෝට් 40ක බවුත් එකක වගේ වැඩක් කරගන්න පුළුවන් අපිට normally. ඉතින් මෙන්න මේ බටන් එක මෙහෙම ප්‍රෙස් කරන්න තියෙනවා තප්පර 10ක්. මේක කියලා තියෙනවා තප්පර 10ට වඩා අල්ලන්න එපා කියලා. ඉතින් ඒ කාලය තුල වොට් 200 දක්වා හීට් කරගන්න පුළුවන් මේ බවුත් එක. ඉතින් අපට ගලවන්න බැරි සාමාන්‍ය ලොකු දේවල් හීට් වගේ තහඩු වගේ පාස්සපු යම් කිසි දෙයක් අපි ගම් ෆ්ලයි බෑග් එකක් වගේ ගොඩක් ඊයන් තියෙන ප්‍රදේශයක් වගේ ගලව ගන්න උනොත් සත් කරගන්න උන් කරගන්න බැරුණොත් අපිට මේ බටන් එක අල්ලලා පුළුවන් ඒ දේවලුත් මේ බවුත් එකෙන් උණු කරලා ගලව ගන්න. ඉතින් ඒකයි මේකේ ගොඩක් විශේෂත්වයක් තියෙනවා. මම ගොඩක් වැඩවලට යූස් කරන්නේ මෙන්න මේ බවුත් එක. ඔයාලා වීඩියෝ වල දකින්න නැති ගොඩක් දේවල් වලට මම මේ බවුත් එකත් යොදා ගන්නවා. ඉතින් ඊළඟට සර්කිට් සඳහා යොදාගන්නේ මෙන්න මේ බවුත් එක. මේක මේ දැනට අවුරුදු 17කට 18කට කලින් මම ෆෝන් රිපෙයාර් කරනකොට කොළමින් ගත්තු බවුත් එකක් සාමත් ඒ වගේම තියෙනවා. හැබැයි මේකේ නමක් තිබුණ මොකක් හරි දැන් මේ නම මැකිලා. මේකේ විශේෂත්වයක් තියෙනවා මේ ඇඩ්ජස්ටබල් කන්ට්‍රෝල් එකක් තියෙනවා. මේ හොට් එයා ගන්න එකේ එන බවුත් එකේ විදිහම ඒ ටෙම්පරේචර් එකටම මේකේ මෙතන තියෙනවා 450ක් දක්වා අඩු වැඩි කරගන්න පුළුවන්. විදිහට හදලා තියෙනවා. මේකටත් මම මේ සෙරමික් බවුත් පිට් එකක් දාලා තියෙනවා. අට පේනවා ඇති. ඒකත් මම ඔයාලට ගලවලා පෙන්නන්නම්. ඉතින් මේ වගේ සෙරමික් බවුත් පිට්. ඉතින් මේකෙත් තියෙනවා මේකට සාමාන්‍යයෙන් එනවා යකඩ වගේ කලවම් කරපු තඹ කලවම් කරපු මේ වගේ පිට් හැමත් එනවා. ඉතින් මේවා නම් හැහෙන්න අමාරු වැඩ කරන්න මේ නිතර කළු වෙනවා. ඒ වගේ ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් මේ බවුත් එකක් වුණත් ඔයාට මේ පාවිච්චි කරන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මම ඒකත් කියන්නම් ඉස්සරහට. මේ තව කීප දෙනෙක් අහපු ප්‍රශ්න තියෙනවා. ඒවටත් මම හිතන්නේ ඒ උත්තර සෑහෙයි කියලා මම හිතනවා. හරි මේ විදිහට ඉතින් ඔය විදිහට මේ බවුත් එක දැන් අවුරුදු 17ක් 18ක් විතර වෙනවා. මේ කාලය තුල මේ වගේ බවුත් බිට් විතරයි මේක චේන්ජ් කරලා තියෙන්නේ. ඒ තරම්ම හොඳයි. මම දැක්කා මේ Facebook එකේ එහෙම ෂෙයා වෙනවා මේ වගේ බවුත් විකුණන්න තියෙනවා.
මේ කොන්ට්‍රෝල් එකත් එක්ක ගොඩක්ම පෝට්ස් වෙනවා දැක්කා. ඉතින් ඒවයි ගුණාත්මක භාවය ඒ කියන්නේ දැන් තියෙන මේ වගේ ඒවයි ගුණාත්මක භාවය නම් මම කියන්න දන්නේ නැහැ. මේක අදටත් කිසිම කරන්ට් ලීක් එකක් නැතුව කොහෙන්වත් වදින්න නැතුව අදටත් එදා වගේම යූස් කරනවා. මේ බිට් එක විතරයි මේ වෙනකොට චේන්ජ් කරලා තියෙන්නේ. බිට් නම් ඉතින් මම දන්නේ නැහැ කොච්චර මාරු කරාද කියලා. ඉතින් ඒ වගේම මේකට මම අනිත් ප්‍රශ්නෙත් ඔයාලට එකතු කරලාම කතා කරන්නම්. ඒක කිව්වොත් අයියේ මම ෆෝන් රිපෙයාරින් කරන්නේ. මගේ හොට්ටයා ගන්න එකේ බවුත් එකට එන බිට් දැම්මට ටික දවසයි යූස් කරන්න පුළුවන්. තුඩ හරි ඉක්මනට පිච්චිලා යනවා. ඒකට විසඳුමක් නැද්ද? මොකද හේතුව? ඉතින් හොට්ටයා ගන්න එකට එන බවුත් එක වගේම තමයි මේකෙත් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. හොට්ටයා ගන්න එකේ බවුත් එකේ අපි ටෙම්පරේචර් එක හදන්න තියෙන්නේ. හොට්ටයා ගන්නේ මැෂින් එකේම තියෙනවා මේ හීටින් ටෙම්පරේචර් එක අඩු වැඩි කරගන්න වෙනම කන්ට්‍රෝල් එකක්. ඉතින් මේකට පිච්චෙන්න ප්‍රධානම හේතුව තමයි මේක මේ ටෙම්පරේචර් එක තියෙනවා මෙතන 450ක් දක්වා වැඩි කරන්න පුළුවන්. මම නම් සාමාන්‍යයෙන් මේකේ මගේ වැඩවලට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ කන්ට්‍රෝල් එකේ මැද හරිය. මෙන්න මෙතන මාක් එක තියෙන්නේ. මැද හරියට කියන්නේ මේකේ 300ක් 350 300ක් විතර වගේ නේද? පේන්නේ නැහැ. එන්නේ ගාන්ට මම සාමාන්‍යයෙන් එන්නේ ගාන්ට වගේ තමයි තියෙන්නේ. මේක ඇතුලෙන් ලයිට් එකකුත් පත් වෙනවා. ඒ ලයිට් එකේ එළිය පවා අඩු වෙනවා මේක කරකවද්දි. කොහොම හරි මේ බවුට් බිට් එක පිච්චෙනවා. මේකේ උඩරින්ම ටෙම්පරේචර් එක දාගත්තොත් මේ තුඩ එහෙම හරි ඉක්මනට නැවෙන්න බලනවා. අධික රත් වීමදී පිච්චිලා යෑම ගොඩක්ම වැඩි. එයා යූස් කරද්දී මේක ගෙවීම සහ පිච්චීම ගොඩක් වැඩි. ටෙම්පරේචර් එක උඩරින්ම දාගත්තොත් ඒ නිසා පුළුවන් තරම් ඔයාගේ වැඩේට අවශ්‍ය විදියට පුළුවන් තරම් දාගන්න බලන්න. උඩරින්ම දාන්න යන්නත් එපා. නිකන් තියෙන ලාවේදී පුළුවන් නම් බවුත් එක වැඩ ගන්න නැති වෙලාවට ගොඩාක් අඩුම කරලා තියන්න. මේ උඩරින්ම වැඩි කරලා නිකන් බවුත් එක තියා තියන්න එපා. එන්නේ වෙලාවේදී ගොඩාක්ම මේක පිච්චිලා යෑමට වැඩි ඉඩකඩක් තියෙනවා. ඉතින් මම ඒක අත්දැක බලලා තියෙනවා. මොකද මමත් මුල් කාලේදී ටිකක් වැඩිපුර වැඩි කරගෙන තමයි යූස් කරේ. ඒක මම පස්සේ නිකමට වගේ බැලුවා. පස්සේ මේක ටික ටික අඩු කරගෙන තමයි හොයාගත්තේ මේක පිච්චෙන්නේ නැති විදිහට පාවිච්චි කරන්න. ඉතින් එහෙම ටෙම්පරේචර් එක හරියට තියාගෙන තිබුණොත් මේක අඩු කරලා අපි කියන බ්‍රවුට් බිට් එක සෑහෙන කාලයක් අපිට පරිස්සමට යූස් කරන්න පුළුවන්. ඒ කියලා තමයි මට කියන්න ඕනේ ඒ අහපු ප්‍රශ්නෙට. හරි. එතකොට බවුත් වලින් මම මේකයි සර්කිට් සම්බන්ධ වැඩවලට මේක තමයි යොදාගන්නේ. එතකොට goot කියලා මේ බවුත් එකත් මම ගත්ත ඔරිජිනල් එකක්. හැබැයි ලංකාවෙන් ගනිපු නෙමෙයි මේකක්වත්. මේකත් සාමාන්‍යයෙන් හොඳයි. ඔයාලා ගන්නවා නම් මේ වගේ බවුත් වලත් ඔරිජිනල් එක ගන්න බලන්න. මේ වගේ ගෙන්නන ඒජන්ට්ලා ඉන්නවා. ඔය මම කිව්ව ඉස්සලා රොබර්ට් ඒජන්සි එහෙම. එයාලා ඔරිජිනල් බවුත් කියනවා. අනිත් කඩවල නම් මම දන්නේ නැහැ තියෙනවද කියලා. මේ කොපි නම් මම දැකලා තිනවා. ඒව නම් ගන්න යන්න එපා. ටික දවසක් යද්දි මේ බඳෙන් කරන්ට් එක වදින්න ගන්නවා ලීක් වෙලා එහෙම සහ කොයිල් හැම ඉක්මනට ඩැමේජ් වෙනවා. කොහොම වුණත් ඔයාලගේ හැම වැඩකටම මෙන්න මේක තමයි මම රිකමන්ඩ් කරන්නේ. කාලයක් කරදරයක් නැතුව පිච්චෙන්නේ නැතුව ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. සහ මේ බවුත් එකටත් මම මේ සිහින් තුඩක් සහිත බිට් එකක් දාලා තියෙනවා. ඉතින් මේවත් ටිකක් අමාරුයි හොයාගන්න. ඉතින් ඒක සාමාන්‍ය වැඩවලට යොදා ගන්නවා. ඉතින් මේ තියෙන්නේ ලෝකල් බවුත් එකක්. බ්‍රෑන්ඩ් එක නම් මොකක්ද කියලා දන්නේ නැහැ. මේක තියෙන්නේ වට පේනවා ඇති මේ නෝමල් බිට් එකක්. තඹ කූරක් වගේ එකක්. අර ඉස්සර කාලේ ආවේ ඒ වගේ එකක්. මෙන්න මේ වගේ නම් හරි ඉක්මනට මේ බිට් කළු වෙන්න බලනවා. ඉතින් මේ වයිත් පුළුවන් තරම් පිරිසිදුව තියාගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඉතින් ඒකත් මම මේ වීඩියෝ එකෙන් ඉස්සරහට එනකොට පෙන්නන්නම් කොහොමද කරගන්න කියලා. ඉතින් මෙන්න මේ වගේ බවුත් නම් මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඔයාලගේ වැඩ සඳහා පුළුවන් තරම් හොඳ බවුත් එකක් ගන්න. කාලයක් යද්දි මේ වයින් කරන්ට් ලීක් වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔයාලට අනතුරුදායක වෙන්න පුළුවන්. හදන සර්කිට් එක හෝ වේවා IC හෝ වේවා මේ වයින් වෝල්ටේජ් ඇවිල්ලා ඒවා ඒ ෆ්‍රීකවෙන්සි වලට ඩැමේජ් වෙන්න ඉඩකඩ බොහොමත් වැඩි. ඒ නිසා මෙන්න මේ වගේ වනම් ගන්න යන්න එපා. ඉතින් මේ වගේ බවුත් තියෙනවා නම් හරි ඔයාලට මේකට මේ බවුත්ම පාවිච්චි කරන්න ඕනේ නම් ඔයාලට පුළුවන් මේ බිට් එක වෙනුවට බිට් එක කළු වෙනවා නම් බිට් එක වෙනුවට සෙරමික් බිට් එකක් යූස් කරන්න. වෙළඳ පොලේ මේ විදිහට ගන්න තියෙනවා ඔරිජිනල් බිට් එක. ඉතින් ඒ බවුත් වල ප්‍රමාණයන් වොට් ගාන අනුව මේවා එක එක සයිස් තියෙනවා. ඒ ප්‍රමාණය බලලා ඔයාලට පුළුවන් මේ බවුත් එකකට සෙරමික්
බිට් එකක් යූස් කරන්න. එතකොට මේ අර කළු වෙන්නේ ඒ කියන්නේ කාබන් බැඳලා මේ කළු වෙන එහෙම ඒ ගතිය නැහැ. ඉතින් ඒකත් හඳා පවත්වා ගන්න ක්‍රමයක් තියෙනවා. ඉතින් ඒවත් මම මේ වීඩියෝ එක ඉස්සරහට යනකොට කියන්නම් කොහොමද මේකේ ඩැමේජ් වෙන්නේ නැති වෙන්න කාලයක් යූස් කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් තව දෙයක් යාට කියන්න ඕන මේ දැන් මේ සෙරමික් බිට් එකක් වුණත් අපි පිහිතුඩක් හරි මේ වැලි කඩදාසියක් එම අල්ලලා මොනවා හරි දාලා මේ තුඩ හෝ මේ එනමල් එක තියෙන හරිය උලලා ක්ලීන් කරන්න යන්න හොඳ නැහැ. ඒකට මම ඔයාලට කියලා දෙන්න හොඳම ක්‍රමය මොකක්ද කියලා ඊළඟ අහපු ප්‍රශ්නේදී. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම ඔයාලා අහපු විදිහට මම දැනට මම යූස් කරන බවුත් තියෙන ඉස්සරහට මම හරි තව වෙනස්කම් කරොත් ඒවත් මම ඔයාලට වීඩියෝ වලින් ගේන්නම් මොනවද කියලා. ඊළඟ ප්‍රශ්නේ විදිහට මම තෝරගත්තේ කීප දෙනෙක් අහලා තිබුණා අයියේ ඔයා සර්කිට් පාස් හද්දි දාන ගම් જાතිය මොකද්ද? ඇයි ඒවා දාන්නේ? සර්කිට් පාස් කරනකොට ඕන කෙනෙක් වයර් පාස් කරනකොට හරි පෑස් වෙන්නේ නැති වුණාම හරි ඒවට අපි සෝල්ඩරින් ප්ලක්ස් යොදා ගන්නවා. ඉතින් ඒවා නොයෙකුත් මාදිලිය සෝල්ඩරින් ප්ලක් තියෙනවා. අපිට වෙළඳ පොලේ මේ වගේ ටියුබ් වලින් සහ මේ වගේ කප් වලින් අපට ලබා ගන්න පුළුවන්. ඉතින් මේවා සම්බන්ධවත් මම කලින් වීඩියෝ එකක් කරලා ඇති මේ හොඳ නරක සහ ඒවා මම යූස් කරපුවා මොන වගේවද කියලා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මගේ channel එකට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. මේවයි හොඳ නරක ඇතුළුව මේවා තෝරගන්නේ මොනවද හොඳ කියලා. ඉතින් එතකොට මේවා සාමාන්‍යයෙන් අපි සර්කිට් එක පින්ටඩ් හැම මලකට කාලා හරි මේ තිබුණොත් මේවා ගලවන්න බැරුණොත් හරි මේන් බොහොම පොඩ්ඩක් තියලා මේ ඊයන් වලට බවුත් එක තිබ්බාම හරි ඉක්මනට අපිට මේ අවශ්‍ය කෑල්ල ඩැමේජ් වෙන්නේ නැති වෙන්න ගලව ගන්න පුළුවන්. සහ පාස් කරන කොටත් එහෙමයි අපි මොනවා හරි දෙයක් ගලවලා ඒක පාස් හද්දි ඒ පින් වලට මේ සෝල්ඩරින් ප්ලක්ස් වගාව තියෙන මොනවා හරි තියක් තියලා ඊයන් ඇල්ලුවොත් අනිවාර්යෙන් හරි ඉක්මනට අපිට ඒ වැඩේ ලස්සනට කරගන්න පුළුවන් සෝල්ඩරින් ප්ලක්ස් භාවිතා කිරීමේදී. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයාලා ඉලෙක්ට්‍රොනික කරන හරි සර්කිට් හදන කෙනෙක් හරි ඉන්නවා නම් මොනවාම හරි જાතියක් ඔයා ඒ සඳහා පාවිච්චි කරන්න. ඉතින් ඉස්සර නම් රට දුම්වල වගේ එහෙම තිබුණා. ඒවත් මම කලින් වීඩියෝ එකේ කියලා තියවාට ඒවත් බලන්න පුළුවන් ඒ වීඩියෝ එක බැලුවොත්. ඉතින් ඕනම පැස්යුම් කටයුතු වලදී ඕනම වෙලාවක ඕනම තැනකට ඔයාට සෝල්ඩරින් ප්ලක්ස් භාවිතා කරලා නිසියාකාරව ඔයාට ඔයාගේ වැඩේ ලස්සනට කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. හරි අපි ඊළඟ ප්‍රශ්නෙට යමු. අයියේ මගේ බවුත් එකේ පාස්සන තුඩ කළු වෙලා පාස්සන්න බැහැ. ඒක සුද්ධ කරන්නේ කොහොමද? ඒකට විසඳුමක් දෙන්න. හරි ඒකට ඔයාට පුළුවන් කඩේ ගන්න තියෙනවා මෙන්න මේ වගේ බවුත් බිට් ක්ලීන් පැඩ් කියලා. එතන ක්ලීනින් ස්පොන්ජ් කියලා කියනවා. ඉතින් මේක ඔයාට ඔන්ලයින් ඕඩර් කරලා ගන්න පුළුවන්. මම දැක්ක දරස් එකේ තියෙනවා. සහ eBay අලි එහෙම හැමතැනම මේක තියෙනවා. ඉතින් මහා ගාණක් වෙන්නේ නෑ මේක. අපිට මේ ගෙනයපු ගමන් මේ විදිහට පාවිච්චි කරන්න බෑ. බවුත් එක තිබ්බොත් මේක පිච්චෙනවා. මේක මේ කොටන් ස්පොන්ජ් එකක් වගේ එකක්. ඉතින් මේකට මුලින්ම කරන්න තියෙන්නේ අපිට වතුර අවශ්‍ය වෙනවා. මේක වතුර එකේ දාලා මේ විදිහට පොංගෝ ගන්න වෙනවා. ඉතින් පොංගෝ ගත්තට පස්සේ ඔයාලට පේනවා මේක ඝනකම වෙනවා. ඊට පස්සේ මේක වතුර ටික මෙහෙම මිරිකලා මේ විදිහට තෙතමනේ විතරයි මේක තියාගන්නේ. ඊට පස්සේ අපිට පුළුවන් දැන් බවුත් එක අත් වෙලා තියෙන්නේ මේ විදිහට වතුර පේනවා ඇති ඔයාලට. මේ විදිහට සුද්ධ කරන්න පුළුවන්. පේනවා ඇති. ගින්දර වගේ ලස්සට ක්ලීන් කරගන්න පුළුවන්. ඉතින් මේක අතින් මම දැන් මේ සුද්ධ කරපු විදිහට මේ සාමාන්‍ය මෙන්න මේ ඔයාගේ බවුත් ස්ටෑන්ඩ් එකේ හෝ ඔයා තියෙන තැන බවුත් එක තියෙන තැන ඔයාට පුළුවන් මේ වගේ එක මොකක් හරි මේක තියාගන්න. යූස් කරන ලාට බවුත් එක අරගෙන මේ විදිහට ක්ලීන් කරලා ඔයාට ඔයාගේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් ක්ලීන් කරාට පස්සේ බවුත් එකට ඊයන් මෙහෙම කිට්ටු කරන තුනංගු විතරයි ලස්සනට මේ වගේ උණු වෙන ඔයාට පේනවා ඇති. ඉතින් ඒ වගේම මේ බවුත් එක අපි වැඩක් කරලා පුළුවන් නම් මේ ඊයන් ටිකක් මෙහෙම තවරලම තියලා තියන්න වැඩ නැති වෙලාවෙදී ආය අපිට අවශ්‍ය වැඩේ කරන වෙලාවෙදී මේ විදිහට ක්ලීන් කරලා ගත්තාම ඔයාට පේනවා ඇති ලස්සනට සුද්ධ වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. හරි එතකොට ඔයාට මේ ක්ලීන් පැඩ් එකක් ගන්න විදියක් නැත්නම් හරි හොයා ගන්න විදියක් නැත්නම් සරල ක්‍රමයක් තියෙනවා තව ඒකට.
හොයාට පුළුවන් මේ වගේ ටිෂියු කොලයක් කරගෙන මේක ටිකක් ඝනකම හිටින්න කොළ දෙකක් හරි අරගෙන මෙහෙම ටිකක් ඝනකම හිටින්නවා ගන්න මේකට දාන්න මේ විදිහට වතුර කැඩෙන්නේ නැති ගානට තියාගන්න ගොඩක්ම නෙමෙයි ගොඩක් වැඩිම මේක වතුර ටික දැම්මොත් මේක ගැලවිලා බී වෙලා යනවනේ ඒ හින්දා මෙන්න වගේ තෙතමනේ හිටින්න තියාගන්න එතනදිත් ඔයාලට පුළුවන් මේ විදිහට සුද්ධ කරගන්න බව පිටේ මේ විදිහට සුද්ධ කරගන්න පුළුවන් සහ මේකත් ඕන නම් ඔයාලට මෙහෙම තියාගන්න මේ විදිහට සුද්ධ කරගන්න පුළුවන් මම හිතනවා ඒ ක්‍රමෙත් ඔයාලට සරලව කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අද මට ඕනුනේ පුංචි වීඩියෝකින් හරි ඔයාලා නිතර අහන ප්‍රශ්න වලට මේ විදිහට හරි පුංචි වීඩියෝ එකක් කරන්න ඕන කියලා හිතුණා. ඉතින් මේ සම්බන්ධව තවත් මොනවා හරි දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක යටින් කමෙන්ට් කරගෙන යන්න. තව මොනවද දැනගන්න තියෙන දේවල් සහ මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න තවත් යාළුවෙකුට වටී වෙයි කියලා හිතනවා නම් යාළුවට බලන්න ෂෙයා කරන්න. අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකක් කරගෙන ඉක්මනටම එන්න.